වැරදුන කෙනෙකුට ජීවිතේ හදාගන්න පාරක්. තමන්ගේ අතින් ඕන තරම් මොට්ට වැඩ, අමන වැඩ, තකදීරු වැඩ, සමහරවිට ජරා වැඩ, සමහරවිට මීහරක් වැඩ, තිරිසන් වැඩ මිනිසුන්ගේ ජීවිතවල සිද්ධ වෙලා ඇති. එහෙම මිනිස්සෙකුට උනත් ජීවිතේ හාත්පසින් වෙනස් කරගන්න පුළුවන් ක්‍රමයක් මේ දේශනාවේ තියෙනවා. අන්නේ මුල් කරගෙන තමයි මේ දේශනාව කරන්නේ. එදා අපේ බුදුරජාණන් වහන්සේ සවැත් නුවර දෙව්රම් විහාරයේ වැඩ සිටියේ. ඒ කාලේ මිනිස්සු සිල් සමාදන් වෙනවා. එතකොට දැන් අද කාලේ වගේ ආරාමයට ඇවිල්ලා ඉඳගෙන ස්වාමීනි අපිට සිල් දෙන්න කියලා එහෙම ආරාධනා කරන්නේ නැහැ. මිනිස්සුම උදේට හිතා ගන්නවා අද උපෝසත දවස, මං උපෝසත දවසට අද මම අට සීලේ සමාදන් වෙනවා කියලා හිතින් හිතා ගන්නවා. ඒකට තමන් දන්නවා අට සීලේ කියලා කියන්නේ අද දවසේ මං සත්තු මරන්නේ නැහැ, හොරකම් කරන්නේ නැහැ, කාමයේ හැසිරෙන්නේ නැහැ, බ්‍රහ්මචාරීව ඉන්නවද, ඊළඟට බොරු කියන්නේ නැහැ, ඊළඟට සුරාව ගන්නෙ නැහැ, විකාල භෝජනයෙන් වැළකෙනවා, කියන්නේ මධ්‍යහණයෙන් පස්සේ ආහාර ගන්නෑ, ඊළඟට නැටුම් ගැයුම් වාදන විකාර දර්ශන කරන්නේ, උස්සාසන මහාසන පරිහරණය කරන්නේ නැහැ. ඕක තමයි සීලය. ඒ නිසා මං අද අට සීල් සමාදන් වෙනවා කියලා තමන්ම අදිෂ්ඨාන කරගන්නවා. අර ස්වාමීන් වහන්සේ නමම සීල් දෙන්න ඕන කියලා එක ඒ මුල් කාලේ තිබ්බේ නෑ. හැබැයි එහෙම සීල් සමාදන් වෙලා උදේවරුේ ওই සාමාන්‍ය කටයුතු වල හැබැයි විශේෂයෙන් එදාට කටයුතු අඩු කරනවා. සිල් ගත්ත දවසට වෙනදා වගේ කටයුතු කරන්නේ නැහැ. පුළුවන් තරම් විවේක ගන්නවා. උයන පිහෙන කන බොන දේවල් ටික උදේවරු ඉවර කර ගන්නවා. හැන්දෑවරුේ උවැසියෝ දෙවුරම් වේරට යනවා. හැන්දෑවේ තමයි මිනිස්සු ගිහිල්ලා බණ අහන්න යන්නේ. පොයි දවසට. ඉතින් ඔන්න මේ මිනිස්සු ටික සිල් සමාදන් වෙලා හවස දෙවුරම් විහාරයට ගියා. බුදුරජාණන් වහන්සේ ඇහුවා මොකෝ මේ ලොකු පිරිසක් අද ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අද පොය දවසනේව අපි සිල් සමාදන් වුණා. බුදුරජාණන් වහන්සේ වදාළා බොහොම හොඳයි. බොහොම හොඳයි උපාසක උපාසිකාවනි සිල් ගත් එක. මේ හිම දවසක් පුරාවට 30 පැයක් සිල් ගන්න එක ගැන කවර කතාවද? උපාසක උපාසිකාවනි අතීතේ අර්ධ උපෝසතේ භාගයක් සිල් අරගෙනත් මහා සැප සම්පත් විඳපු අවස්ථා තියෙනවා නේ කිව්වා. ඊට පස්සේ එතන උපාසක මහත්තයෙක් අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ කොහොමද අර්ධ උපෝසතයක් ගත්තේ? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් උපාසකය තථාගතයන් වහන්සේ බොහෝ අතීතේ ඊතරා දුප්පත් මානවකෙක් කියලා ඉපදුණා. දුප්පත් පවුලක ජීවත් වෙන්නේ බොහොම අමාරුයි. දැන් මට කියන්නකෝ දාන පාරමී, දාන උපපාරමී, දාන පරමත්ත පාරමී මෙච්චර දන් දෙන කෙනෙක් කොහොමද දුප්පත් වෙලා ඉපදෙන්නේ? දැන් ඔයාලට හිතිලා නැද්ද? එහෙම නැත්තම් මෙච්චර පින් කරපු කෙනෙක් සමහරවිට දිරිසන් ලෝකෙ උපදිනවා. බෝධිසත්වයෝ. ඇයි එහෙම උපදින්නේ? ඒකට කරුණු කීපයක් තියෙනවා. ඒ තමයි සංස්කාරයන්ගේ අනිත්‍ය ස්වභාවය. නිට්ටය නෑ. අනාත්ම ස්වභාවය තමාගේ වශයෙන් පවත්වන්න බෑ. අනිත් එක තමයි සංසාරේ
බියකරු බව. තව කාරණාවක් තියෙනවා. ඒ තමයි පින්වතුනි, ඇයි මෙච්චර දන් දුන්න කෙනෙක් දුප්පත් පවුලක ඉපදුනේ? බෝධිසත්වයෝ සංසාරේ දානෙ දුන්නේ බෝසත් කෙනෙක් වෙන්න නෙවෙයි. බෝධිසත්වයෝ සංසාරේ දානෙ දුන්නේ බත් ලැබෙන්න නෙවෙයි, ගෙවල් ලැබෙන්න නෙවෙයි. හැම දානයක්ම දුන්නේ එකම පරමාර්ථයකින්. මොකක්ද ඒ පරමාර්ථය? සම්මා සම්බුදු බව පතාගෙන. ඒ නිසා බෝධිසත්වයන් වහන්සේ සංසාරේ දන් දුන්න අර්ථය ඉෂ්ට වුණාද නැද්ද? බත් කන්න බලාගෙන දන් දුන්න කෙනෙක් නෙවෙයි බුදුරජාණන් වහන්සේ සංසාරේ. ඉතින් දුප්පත් පවුලක ඉපදුණා. ඒ රටේ ඉන්න හොඳ සිටුතුමෙක්. ඒ සිටුතුමත් සිල්වත් කෙනෙක්. දේවීන් වහන්සේ සිල්වත්. දරුවොත් සිල්වත්. වැඩ කරන අයත් සිල්වත්. ඒ නිසා ඒ සිටු පවුලේ අයට කියනවා හොඳ මිනිසු ඉන්න සිටු ගෙදර කියන අදහසින් සුචි පරිවාර සිටුතුමා. පිරිසිදු මිනිස්සු ඉන්න පිරිවර ඉන්න සිටුතුමා. ඒ සිටුතුමා ගෙදරට ගිහිල්ලා කිව්වා රස්සාවක් හොයාගෙන ආවේ. දැක්ක ගමම සතුටු වුණා. සතුටු වෙලා කිව්වා එහෙනම් ඔහෙට පුළුවන් වැඩක් කරගෙන ඉන්නවා මෙහෙට වෙලා කිව්වා. හැබැයි මේ ගෙදර අනිවාර්යෙන් වැඩට ගන්නකොට කියනවා අපි මාසෙට දවස් 6ක් සිල් ගන්නවා. ඔයා සිල් ගන්න ඕන කියලා ගිවිසුමකට අත්සන් කරලා තමයි ගන්නෙ. සිරිතුමාට මේක කියන්න බැරි වුණා මෙයාට. කොහොමද මාසයකට 6 වතාවක් සිල් ගන්නෙ? බුද්ධ කාලෙත් මාසයකට 6 වතාවක් සිල් අරන් තියෙනවා. කොහොමද මේ දවස් 6 හදාගන්නේ? දැන් අපිට පුරුදු මොන සීලයේද? මාසයකට දවස් කීයද? 4. ඒකට කියනවා අපි 4 පොය කියලා. ඉස්සර කියන්නේ අට්ඨමීච චාතුද්දසීච පන්න රසීච ඊළඟට පාටිහාරිය පක්කේ කියලා. ඒ කියන්නේ 8වක දවසට. ඊළඟට චාතුද්දසී කියලා කියන්නේ පොයට කලින් දවසට. පන්න රසී කියන්නේ පොය දවසට. පාටිහාරිය පක්ෂය කියලා කියන්නේ ඊළඟ පක්ෂයට. ඒ කියන්නේ ඊළඟ පක්ෂය කියන්නේ ඊළඟට එන 8වකට. අමාවකට කලින් දවස අමාවක දවස. දැන් 6 තේරුණාද? ඕකේ මාසයකට දවස් 30යි. එතකොට ඒක පක්ෂ දෙකයි. පුර පක්ෂය, අව පක්ෂය. පුර පක්ෂය 8වක දවස. චාතුද්දසී කියන්නේ 14 වෙනි දවස කියන්නේ පොයට කලින් දවස. පන්න රසී කියන්නේ පොය දවස 15 වෙනි දවස. පාටිහාරිය පක්ෂ කියන්නේ ඊළඟ පක්ෂෙත්. ඒ කියන්නේ ඊළඟට එන 8වක. ආය අමාවකට කලින් දවස අමාවක දවස. ඒ කියන්නේ ගොවිතැනින් බතින් වෙලහෙල දෑමෙන් ගව පාලනයෙන් ජීවත් වෙච්ච මිනිස්සු උනත් මාසෙකට දවස් 6ක් විවේකයෙන් හිටියා. හැමදාම මැරීගෙන වැඩ කළේ නෑ මිනිස්සු. මිනිස්සුෙකුට උනත් නිවාඩුවක් කියලා එකක් ඕන. මිනිස්සුෙකුට උනත් නිවාඩුවක් කියලා එකක් ඕන. හැමදාම යන්ත්‍රේ වගේ මැස්සිම්ම වගේ මේ මහ පොළොවත් එක්ක ඔට්ටු වෙවි අද කාලේ නම් රස්සාව මැත්තේම නැයි මුළු මාසෙම ඉන්නේ. ඇයි පින්වතුනි මිනිස්සෙක් වෙලා ඉපදිච්ච මේ ජීවිතේ හැමදාම රස්සාව හැමදාම වැඩ මැරිලා යන ලෝකෙට මොකක්වත් නැද්ද? මේ මිනිස්සු කොච්චර ජීවිතේ ජීවන අරගලේ කළත් විවේක ගත්තා. මැෂිමකට උනත් විවේකයක් ඕන.
මැසිමක් වුණත් රත් වෙලා වෙනවා කියලා නවත්තලා තියෙනවා. වාහනයක් වුණත් ගොඩාක් දුර ගියාට පස්සේ නවත්තලා තියෙනවා. හවුද නැද්ද? දැන් ඇති ගොඩක් වෙලා වැඩ කළා කියලා. ඉස්සර කුඹුරු වල ගොයම් පාගනකොට මීහරක්ට වුණත් ටිකක් වෙලා විවේකයක් දෙන්නේ නැද්ද? හීහානකට උනත් විවේකයක් දෙන්නේ නැද්ද? දැන් බලනකොට ඒසියන එකවත් නැති වෙනවනේ මිනිස්සුන්ට. වැඩ. හොඳට අදිෂ්ඨානයක් ගන්න. අඩුම තරමේ පොයටවත් මං විවේකයෙන් එන්නවා. උපෝසතේ සමාදන් වෙලා වැඩ කටයුතු නැතුව. ෆෝන් එක සම්පූර්ණයෙන්ම ඔෆ් කරන්න ඕන. දාට ෆෝන් එක සම්පූර්ණයෙන්ම ඔෆ් කරනවා. කාලයක් යනකොට කට්ටිය හුරු වෙනවා එයාට පොයේ දවසට කෝල් ගත්තට වැඩ කරන්නේ නැහැ කියලා. ඒක මිනිස්සුන්ට හුරු වෙන්න තමන් කියන්න ඕනේ නැහැ. ඔයාට කෝල් ගත්තා වැඩ කළේ නැහැ කියුණා මං එදාට ෆෝන් එක ඔෆ් කරලා තියෙනවා කියලා ඇහුවොත් කියනවා. නැත්තම් මිනිස්සු දැනගන්නවා කාලයක් යනකොට පළවෙනි මාස දෙක තුන අවුරුද්දක් යනකල් ඔයාට මං කෝල් ගත්තා ඔයා උස්සන්නේ නැහැ කියලා තුටුපුටු ගායි. කාලයක් යනකොට දැනගන්නවා පොයේ දවසට එයා ෆෝන් එක උස්සන්නේ නැහැ. ඒ කියන්නේ අපේ නිදහස අපි හදා ගන්න ඕන. අඩුම තරමේ පොයටවත් නිදහසක්. ඉතින් රජයේ විසින් සෙනසුරාදා ඉරිදා කියලා මාසෙට දවස් 8ක් නිවාඩු දීලා තියෙනවා. ඒකෙත් මොනවද තියෙන්නේ? වැඩ. ඇත්තටම මේ වැඩ කරන්නම ඉපදිලා වගේ. වැඩ කරන්නම ඉපදිලා වගේ. අර නිදහසක්. හැබැයි සතා ඔය ආසේ සමහරු ඉන්නවා බුදියන්නම ඉපදිච්ච අය. ඒවුන් කිසිම වැඩක් කරන්නේ කනවා පුතියනවා. ඒ අයද නෙවෙයි නැත්නම් ඒ අය මේ බණ අහලා අම්මලාට කියයි ඕන ආන්දරත් කියනවා විවේක ගන්න කියලා. මං උපරිම විවේක ගන්න ඕන කියලා. එහෙම නෙවෙයි මේ කියන්නේ. ඉතින් අපි දන්නවනේ මේ ගම්මානවල මිනිස්සු කුඹුරු වතු පිටිත් එක්ක ඔට්ටු වෙවි ජීවත් වෙන අය. පොයට සිල් ගන්න. අර විදිහට පක්ෂ බෙදා ගන්න අමාරු නම් උපෝචාතුද්දසී පන්නරසී ආදි වශයෙන් ඔයාලා මෙතෙක් කරන විදිහට 4 පොයට බලවන් කෙනෙකුට සිල් සමාදන් වෙන්න ගොඩාක් හොඳයි. ඉතින් කොහොම හරි වොන්න දැන් අර ගෙදර වැඩ කරගෙන ඉන්නවා. පොය දවසේ ආවා. අරයා කෙලින්ම වැඩවලට ගිහලා වැඩ පටන් ගත්තා. සිටුතුමාගේ ගෙදර ඔක්කොම උදේ පාන්දරම අද දවසේ අපි උපෝසතේ සමාදන් වෙනවා කියලා අදිෂ්ඨාන කරගෙන උපෝසත සිල් සමාදන් වුණා. මධ්‍යහ්නයට කලින් කෑම කාලේ ඉවරයි. මේ පොය දවසේ විශේෂම සිල්පදයක් තමයි රැයට කන්නේ නැති එක. ඒක විශේෂම සිල්පදයක්. ඒකින් තමයි දැනෙන්නේ මං අද සිල් අරන් ඉන්නවා කියලා. මධ්‍යහ්නෙන් පස්සේ ආහාර ගන්නයි. ඊට පස්සේ මෙයා පරණ විදිහට ඔන්න 2-3ට විදිහට මධ්‍යහ්නේ පහුවෙලා අරයා කෑම කන්න සිටු මැදුරට ආවා. දැන් අනිත් අය ඔක්කොම මධ්‍යහ්නයට කලින් ආහාර අරන් විවේකයෙන් පාඩුවේ සිටුතුමත් හාන්සි පුටුවට වෙලා ඉන්නවා හාන්සි වෙලා. අනිත් අයත් විවේකයෙන් ඉන්න වැඩ කටයුතු නෑ දැන් වෙනදා වගේ. නිහඬයි. අරයා ආවා. එයා එනකොට කෑම බෙදලා. ඊට පස්සේ අත හොදලා ඉතින් බලන්න සිල් ගත්තේ නැති අයට කෑම තිබ්බා. ඉතින් ඔයාලගේ දර අම්මා නම් සිල් ගන්නේ ඔයා 12ට කලින් කාලා දරුවන්ට එයාලා කැමති වෙලාවක කෑවට කමක් නැහැ. ඊට පස්සේ මෙයාගේ අත හොදලා කෑම පිඟානේ අතට ගන්නකොටම මෙයාට වෙනසක් දැනෙනවා. හරි නිහඬයි සිටු මාලිගාව. එහෙනම් මොකද මේ අද කිසිම සද්දයක් නැත්තේ? ඊට පස්සේ කිව්වා අද මේ උපෝසත දවස. එතකොට විකාල භෝජනේ කරන්නේ මධ්‍යහ්නෙන් පස්සේ ආහාර ගන්නෑ. අද සිල්වත්ව ඉන්න දවස. මෙයාට පිඟානේ අතට අරන් හිතුණා මුළු මාලිගාවේ ඔක්කොම සිල්වත් වෙලා ඉඳලා බලාගෙන යනකොට මං විතරයිනේ දුස්සීල. සීලේ නැත්තේ මට විතරයිනේ.
දැන් ඕක අද කාලේ අපේ මිනිසුන්ට හිතෙන්නේ නැහැ නේ. අද අම්මා සිල් ගන්න ගියා. තාත්තා සිල් ගන්න ගියා. මං විතරයි ගෙදර. ඉතින් ඔක්කොම සීලේ ඉන්නවා. මං සීලේ නෑනේ. ඔක්කොම සිල්වත් වෙලා ඇයි මං දුස්සීල වුනේ කියලා තමන්ගෙන් අහන්නේ නැහැ. අර තරුණයා තමන්ගෙන් ඇහුවා. මුළු මාලිගේම සිටු මාලිගේම අය සිල්වත් වෙලා මං විතරක් දුස්සීල වුනේ ඇයි කියලා කණ්ඩ ගත්ත බත් පිඟානේ මේ සූඩ තියලා සිටුතුමාට ගිහිල්ලා කිව්වා සිටුතුමනි අද සිල් ගත්තලු මටත් බැයිද සිල් ගන්න කිව්වා පුතේ බලාපන් දැන් ඉර අවරට ගිහිල්ලා උඹට අද පූර්ණ උපෝසතයක් ගන්න බෑ පූර්ණ උපෝසතේ උදේම සමාදන් වෙන්න ඕන හැබැයි පුතේ අර්ධ උපෝසතේ පුළුවන් ඔන්න අර්ධ උපෝසතය කියන එක එන්නේ හවස් වරුවට. අපි 4ට සමාන සිල් පවරණය කරන එකට කියනවා අර්ධ උපෝසතය කියලා. උදේ සිල් ගන්න බැරි වෙච්ච අය දහවස සිල් ගන්න එකට තමයි මොකද්ද කියන්නේ? අර්ධ උපෝසතය කියලා. ඊට පස්සේ අනේ අර්ධ උපෝසතය උනාට කමන්නේ මම ගන්නවා. එහෙනම් පුතේ උඹ විකාල භෝජනෙන් වැළකීයනේ අද දවසේ බ්‍රහ්මචාරීව හිටපන් උස්සහසන මහසන වලින් වැළකීයනේ කියලා සිල්පදයට විස්තර කරලා දුන්නා. දැන් මෙයා ඉතින් ගිහිල්ලා ඔන්න දැන් වැඩ නැහැ. සිල්ලරන් වැඩ කරන්නේ නැහැ මෙයා. ඉස්සර හැබැයි මෙහෙම එකක් වුණා අපිට අපි පුංචි කාලේ පොය දවසට ඉතින් ගමේ කීප දෙනෙක් සිල් ගන්නේ. ගමේ කීප දෙනෙක් සිල් ගත්තට ගමේ මිනිස්සු කුඹුරු වැඩ කරන්නේ නැහැ එදාට. පොළොව කොටන්නේ නැහැ එදාට. ගස් කපන්නේ නැහැ එදාට. පොය දවසට අපේ දැන් මම පුංචි කාලේ අපේ ගමේ මිනිස්සු පොය දවසට කුඹුරු කොටන්නේ නැහැ. ගස් කපන්නේ නැහැ, පොළොව කොටන්නේ නැහැ. ගිනි මැල ගිනි තියන්නේ නැහැ. කියන්නේ අර කොළ එකතු කරලා ගිනි තියනවා පොයට කරන්නේ නැහැ. දැන් අපි දැකලා තියෙන පොයට යසට දැන් කුඹුරු කොටනවා. කොච්චර මේ අවුරුදු 25ට 30ට මේ පොඩි කාලෙට කොච්චර සමාජය වෙනස් වුණාද? බුද්ධ කාලේ කොහොම සුන්දර ලෝකයක් තියෙන්නේ නැතිදනේ? ඊට පස්සේ ඔන්න දැන් මෙයා වැඩ කරන්නේ නැහැ එදාට. ඉතින් එහිම හිටිය කර්මාන රූපව මේ ඉලන්දාරිය වැඩ කරලා බඩගින්න ඔරොත්තු දෙන්නේ නැහැ. සමහරට ඉදා උදේ කැඳ ටිකක් බීලා වෙන්නේ වැඩ පටන් ගන්න ඇත්තේ. දවල් කෑමක් නැහැ. රෑ හොඳටම බඩ පෙරලෙන්න ගත්තා. වාතය කිපුණා. මේ කොල්ල බිම කෙඳිරි ගගා කෑ ගහනවා. කෙඳිරි ගගා කෑ ගහනකොට සිටුතුමත් ඇවිල්ලා කට්ටියම ඇවිල්ලා කිව්වා පුතේ උඹට හුරු නෑ මේ සීලය. ඒ නිසා උඹ මෙන්න මේ බෙහෙත් ටික බීපන් ඒකම කැඳ ටිකුත් බීපන් කියලා. ඊට පස්සේ මෙයා කෙඳිරි ගගා කිව්වා හා පුරා කියලා ගත්ත සීලය අනේ සිටුතුමනි මං රකින්නම් කියලා. මැරුණා කමන්නේ කියලා. ඊට පස්සේ ඉතින් මෙයාට බෙහෙත් කරනවා. රෑ එළි වෙනකල් කෙඳිරි ගගා ඉන්නවා බඩ පෙරලෙනවා. දිව එළියට එනවා වේදනාව ඇතුලේ. වේලාව කියන්නේ බලන්න එක්කෙනාගේ සසරේ ස්වභාවවල්. ඉදා උදෑසනම රජතුමා සිටුමාලිගාව ඉස්සරහින් පෙරහැරින් වීදි සංචාරය කරන්න ආරම්භ කළා. ඇත්තස්ත්‍රිය පාබල සේනා සහිතව වීදි සංචාරය කරන්නට ආරම්භ කරනකොට අර ලෙඩා කෙඳිරි ගගා ඉන්න තැනට පාරේ රජ්ජුරුව යනවා පේනවා. රජ්ජුරුව දැකලා මෙයාට කෙඳිරි ගාන එක අතරතුර හිතුණා. අන්න බලාපල්ල සැප කියලා. රජ සැප. කියලා රජ සැප ගැන සතුටින් ඉන්නකොටම මැරුණා. එතකොට අර්ධ උපෝසතය සමාදන් වෙලා
ඒ පිනත් එක්ක රජසැප ගැන චේතනාව පිහිටියා. ඒ රජතුමාගේම බිසවගේ කුසේ පිළිසිඳ ගත්තා රාජකුමාරේ. ඒ රජකුමාරෝ ඉපදුනා උදය කියලා. ඒ රජතුමාගේ නම ඒ කුමාරයාගේ. ඉතින් ඒ කුමාරයා හොඳ ශිල්පය කෙල පැමිණිලා තරුණ වියට පත් වෙනකොටම ඒ කුමාරයාට ටික ටික පෙර ජීවිත මතක් වෙන්න ගත්තා. පෙර ජීවිත මතක් වෙන අය අදත් ඉන්නවා. මට මොන ගහලා තියෙනවා. කීප දෙනෙක්ම මට තරුණ පුතාලා මොන ගහලා තියෙනවා. කලින් ජීවිත මතක වයසකයි මොන ගහලා තියෙනවා. හාමුදුරුවෝ මොන ගහලා තියෙනවා. පෙර ජීවිත මතකයි ඉන්නවා. එයාලට මතක් වෙනවා මං කලින් මේ හිටියා. ඊට පස්සේ මේ රාජකුමාරයාට පෙර ජීවිතේ මතකයි. ඒ රජකුමාරයාට එකපාර මතක් වුණා දුප්පත් වෙලා එදා වේල නැතු හිටපු මට අර්ධ උපෝසතයක් රැකලා දවසක භාගයක් සිල් රැකලා අපේ රජසැප ලැබුණානේ. පොඩි පිනක විපාක. ඉතින් එයා ඇතා පිට යනකොට කී යන්නේ පොඩි පිනක විපාක. අර චතුරංගනී සේනාව Tamanට හිස නමනකොට මෙයාට නිකම්ම කියවෙනවා පොඩි පිනක විපාක කියලා. ඉතින් ඔන්න එයා රජ වුණා. එයා නිකන් ඉන්න ගමන් පොඩි තට්ටුවක් දදා කියනවා පොඩි පිනක විපාක. ඒ දා වේල කන්නේ නැතුව හිටියේ. ඊට පස්සේ ඔය අතරතුර ඔන්න තව කතාවක් මේකෙන් තමයි අර මගේ දෙවෙනි අර්ථය සිද්ධ වෙන්නේ. පළවෙනි අර්ථය තමයි සීලේ වටිනාකම. දෙවෙනි කතාව තමයි මම කිව්වේ ඕන තරම් අමන වැඩක ඉඳලා වුණත් මිනිස්සෙකුට වෙනස් වෙන්න පුළුවන්. අන්න ඒ කතාව පටන් ගන්න තැන. උතුරු දොරටුව ළඟ වතුර ඇදලා ජීවත් වෙන මිනිසෙක් හිටියා. ඒ මිනිසයා කරන්නේ ලිඳෙන් වතුර ඇදලා භාජන පුරවනවා. ඒ මිනිසයා වැඩ කළා ඒ මිනිසයාට පඩිය හම්බුණා අඩ මාසක්. මාසකින් භාගයක්. අඩ මාසක්. අපි හිතමුකෝ රංකවණු භාගයක් කියලා. ඒ අඩ මාස මෙයා උතුරු දොරටුවේ ගලක් අස්සේ හංගලා තිබ්බා හදිසියට ගන්න. ආයි වතුර අදිනවා. ඕම ඉන්නකොට ඔතටින් ගිය කෙල්ලෙක් යන ගමන් වතුර ඇද ඉන්න මේ කොල්ල දිහා බලලා අඟර දඟල කොමල පපා. ඔන්න මේ දෙන ජෝඩු වුණා. ඒ කෙල්ලගේ ගම දකුණු දොරටුව. දැන් නගරයේ උතුරු දොරටුව. ඒ සම්පූර්ණ නගරේ විස්කම්බේ යොදුන් 12ක්. කිලෝමීටර් 120ක්. උතුරු දොරටුවේ තමයි කොල්ල වැඩ කළේ. කෙල්ල දකුණු දොරටුවේ කිලෝමීටර් 120ක් දුරින් හරි උර චක්‍රමාලේ පටලැවුණා. වැඩ නතර කළා කොල්ලා කෙල්ලගේ ගෙදර ගියා. හෙට ලොකු උත්සවයක් එහෙ. ඉතින් උදේම කෙල්ල කිව්වා අනේ කොයිතින් අපිට නෑනේ මේ සල්ලි බාගේ තිබ්බනම් හෙට දවසේ අපිට හොඳට උත්සවය සමරන්න තිබ්බා. ඇත්තටම ඔහි ගාව නැද්ද මොකක්වත් ඉතුරු කරගත්ත දෙයක්. ඊට පස්සේ කිව්වා තියෙනවා නිධානයක් තියෙනවා. කීයක්ද? අඩ මාසක්. ඊට පස්සේ සොඳුරී කිව්වා ඒ කෙල්ල කිව්වා ඔය විතරක් නෙවෙයි මටත් තියෙනවා අඩ මාසක්. ඉතුරු දෙන්න අප්පුඩි ගහලා hina වුණා. අපි දෙන්නගේම මේ අඩ මාස එකතු කළා මාසක් හදාගත්තොත් එක අඩ මාසකින් හොඳට සුවඳ විලවුම් අරගෙන කාලා බීලා එක අඩ මාසකින් හොඳට සුරා බීලා හොඳ තිලිජ්ජ ටිකක් කසිප්පු ටිකක් ගහලා
නටන්න තිබ්බා බම්බර චක්‍රි වගේ. දැන් ඒ දෙන්නට මැවිල්ල පේනවා දෙන්න වෙරි වෙලා නටනවා. කරට අත දාගෙන. ඊට පස්සේ අර කෙල්ල මේ කොල්ලගේ මූණවත් මෙහෙම මිරිකලා කිව්වා මැනික එහෙනම් ගිහින් ඉක්මනට අරන් එන්න කියලා. ඊට පස්සේ හා මම යන්නම් කියලා ඉක්මනට පිටත් වුණා උදේ. දැන් අර අඩමස්ස ගේන්න කොච්චර දුරක් යන්න ඕනේද? කිලෝමීටර් 120ක්. ඊට පස්සේ මෙයා අර පයින් යනවා වේගෙන්. රජමාලිගාව තියෙන මැද නගරේ මැද. ඒතර යොදුන් 6ක් කිලෝමීටර් 60ක්. දහවල් මධ්‍යහනේ වෙනකොට කිලෝමීටර් 60ක් මැවිලා මෙයා. එයා එන්නේ නටනට ඔයා තමයි බඹා කිට්ටු එක්කෙනා ගියා තමයි එන්නේ. සින්දු ගියා අවුව යනවා මේ කොල්ලා කිසිම වගක් නැහැ මේ අවුවයි කියලා. පිච්චෙන අවුව. රජුරෝ අර උදේ රජුරෝ අර භාගයක් උපෝසතේ රැකලා ඒ පින්බලෙන් රජ වෙච්ච රජුරෝ ඉන්නේ. රජුරෝ දැක්ක සින්දු කියා අවුවේ කිසි ගාණක් නැතුව යන මිනේ. දැක්ක ගමම එන්න කිව්වා. ඇත්තට මෙහෙම දැක්ක ගමම්ම ඒ වගේ අයට සංවේදී වෙන්න එක හේතුවක් තමයි සසර පුරුදු. මේ දෙන්න සංසාරේ එකට හිටපු දෙයට. ඒකයි අර දකිනකොට කවුද කියලා බලන්න ඕන කියලා හිතුනේ. යවුවන් අර මිනිස්සු ගෙන්නනවා. රාජපුරුෂයෙක් ගිහිල්ලා කිව්වා මිනිස්සු උඹට රජුරෝ කතා කරනවා. අර මිනිස්සයා කිව්වා අනේ රජුරෝ අඳුරන්නේ නැහැ මම. ඔය වෙන කෙනෙකුට එන්න කියන්නේ නැති ඔයාට වැරදිලා මගෙන් අහනවා ඇති. ඊට පස්සේ කො මට වැරදුන එකක් නැහැ මෙහෙවර කියලා අතින් ඇදගෙන ගියා. රජුරෝ රාජසභාවට ගිහිල්ලා අර මිනිස්සෙන් ඇහුවා මිනිස්සෝ මෙච්චර පිච්චෙන අවුවේ ඔබ කිසිම පිච්චිල්ලක් දැනෙන්නවත් නැතුව සින්දු කිකේ යනවා. නට යන්නේ. මොකද්ද බං ඔබට වෙලා තියෙන්නේ කිව්වා. ඊට පස්සේ කෝ රජතුමනි මේ අවුව මට දැනෙන්නේ නැහැ. ඇතුලේ වෙන ගින්දරක් තියෙනවා. ඒ තමයි රාග ගින්න. මගේ සොඳුරි කිව්වා මට ධනෙ අරන් එන්න කියලා මට නිදානයක් තියෙනවා. ඒ ධනෙ මම අරන් ආවට පස්සේ හිට අපි දෙන්න හොඳට කාලා බීලා නටලා හිට තමයි අපි දෙන්නගේ සතුටුම දවස. රජතුමනි මට මැවි පේනවා. එයා තමයි බඹා කිට්ටු එක්කේ. රජතුමාට දුක හිතෙනවා මේ මිනිස්සයා ගැන. ඊට පස්සේ කිව්වා උච්චර සැප සම්පත් විඳින්න ඔබ මේ පැලැන් කරන්නේ හිත ඉන්නේ. ඉතින් ඔබ කරත්තයක් වගේ ගෙනියන්නේ නැහැ නිදානේ ගේන්න. කරත්තයක් ඕනේ නැහැ රජතුමනි කිව්වා. ඒ කහවණු ලක්ෂයක්වත් නැද්ද එතන? අනේ නෑ කිව්වා. ඊට පස්සේ කහවණු 50000ක් නෑ කිව්වා. 10000ක් නෑ. 5000ක් නෑ. කහවණු 1000ක් නෑ. 100ක් නෑ. කහවණු 50ක් නෑ. කහවණු 10ක් නෑ. කහවණුවක් අනේ නෑ කිව්වා. ඒතකොට ඇහුවා බොලේ අඩ කහවණුවා ඔව් රජතුමනි කිව්වා. රජතුමාට දුක හිතුණා. රජතුමා කිව්වා මේ එහෙම නෙවෙයි. මම උඹට අඩ කහවණුවක් දෙන්නම්. තව යුදුන් 6ක් කිලෝමීටර් 60ක් තව යන්න තියෙනවා. මේ අවුවේ පිච්චි යන්න එපා මිනිස්සුયો. යනවා මෙන්න මේ කහවණු මම අඩ කහවණු අරන් යනවා කිව්වා. ඊට පස්සේ කොහෙන් ඔබතුමා සතුටෙන් දෙන එක නෙමේක. මන් නොගෙන ඉන්නේ ගන්නවා. ඒ වුණාට අරක මම මහන්සියෙන් හම්බ කරපු එකනේ. මං ඕකත් අරන්ම යන්නේ කිව්වා. ඊට පස්සේ රජතුමාට ආයෙත් දුක හිතුණා. දුක හිතිලා කිව්වා එහෙම නෙවෙයි. හරි ඉතින් ඒ දෙකම එකතු කළොත් කහවණවන්නේ. මං ඔබට කහවණුවක් දෙන්නම්. ඊට පස්සේ මේ මිනිස්සයා කිව්වා දෙන්න. හැබැයි අරක මං ගෙනියනවා. ඒතර කොච්චර ඒකට බැඳිලාද හිත? නේ? ඔය සමහර අයට පින්පඩියට බැඳුනට පස්සේ දුවලා ගෙදර යනවා.
ගිහලා සමහර පින්පඩිය රුපියල් 2500 කියන්නකෝ. 5000ක් වියදම් කරගෙන එනවා අර 2500 ගන්න. ඒතර කවුරු හරි කිව්වොත් එහෙම අම්මේ යන්න එපා තාත්තා යන්න එපා. ඉතින් 2500 නේ පින්පඩියට හම්බෙන්නේ මම රුපියල් 5000ක් දෙන්නම් කියලා කිව්වොත් ආයෙ නම් ඕකත් දියන් ඒ වුණාට අරක. ඕක නැත්තම් කැන්සල් වෙනවා කියලා. ඊට පස්සේ මේ කතාව දිග්ගැස්සීලා මේ සසර පුරුද්දකුත් එක්ක රජතුමා යෝජනා කළා මේ මිත්‍රය දැන් මිනිස්සු කියන වචනේ අයින් වුණා. මිත්‍රය මම ඔබට රාජ්‍යෙන් භාගයක් දෙන්න කියලා හිස නමලා බාරගත්තා. බෑ කිව්වේ නෑ. රජතුමා බොරු කිව්වේ නෑ. ඒ වෙලාවෙම රජුරෝ පිරිස කැඳවලා මෙයා සුවඳ පැන් වලින් නාවලා ඔටුනු පළඳලා රජ කෙනෙක් බවට පත් කළ මාලිගාවක් දුන්නා. ඇතා පිට මාලිගාවට යන්න සැලැස්සුවා. මේ රජුරෝ ඇතා පිට මාලිගාවට යන්න නැතුව උතුරු දොරටුවට යනවා. මොකටද? අර අඩමස්ස ගන්න. ඇතා පිටින් ගිහිල්ලා ගත්තනේ අරගෙන. ඒ නිසායි රජුරෝ නොවැතුණා. අර්ධමාසක රජුරෝ කිය. දැන් හරි සමගී දෙන්න යාළුයි. රජතුමයි අර්ධමාසක රජුරෝයි. ආය ආවුලක් නැහැ. හොඳට සමගියෙන් රජකම් කරනවා. දෙන්න රාජ්‍ය ගැන කතා කරනවා. ඊට පස්සේ දවසක් රජුරෝ මේ දෙන උයනේ කතා කරගෙන ඉඳලා මහරජුරෝ කිව්වා මිත්‍රය මට ටිකක් මහන්සි. මං ඇලවෙන්න. රජතුමනි ඇලවෙන්න කිව්වා. දැන් අර්ධමාසක රජුරෝ අර දිග කවිච්චි ඉඳගෙන ඉන්නවා. උදේ රජුරෝ හාන්සි වුණා රජුරන්ගේ ඔඩොක්කුවේ. එහෙම ඉන්නකොට උදේ රජුරන්ට නිින්ද ගියා. නිින්ද ගිය ගමන් අර්ධමාසක රජුරන් හිතුණා යකෝ භාගයක් රජකම් කොල්ල මොකටද? මේකගේ බිල්ල කපන්න ඕන කියලා. මිනිස්සෙක්ගේ හිතක් උතුම් තත්වයකට ගියාද තුච්ච තත්වයට ගියාද? කඩුව මෙහෙම ගත්තා. මෙහෙම අරගෙන කඩුව මෙහෙම ගන්නකොටම හිතුණා. එකපාරම හිතට ආවා. තෝ පාරේ හිඟා කකා වතුර ඇද ඇද හිටපු එකේ. හිත කියනවා. තෝ රජ කෙනෙක් කලේ මේ උතුම් මිනිසා. ඒ වූ මිනිස්සෙකුගේ බෙල්ලක් කපන්න තෝ ඔච්චර තුච්ච මිනිහෙක්ද කියලා හිතනකොට ලැජ්ජ හිතුණා. ආයෙ කඩුව දාගත්තා. ආයෙ කල්පනා ඉන්නවා තවම රජුරෝ නිදි. නෑ ආයෙ මේ වගේ chance එකක් ආයෙත් නෑ මේකගේ බෙල්ල කපන්න කියලා ආයෙ කඩුව ගත්තා. ආයෙ කඩුව ගන්නකොට ආයෙ හිතෙන් කිව්වා ඒ තුච්ච මිනිස තොට කෙලෙහි ගුණ නැද්ද? වතුර ඇද ඇද හිටපු මිනිහෙක් රජ කෙනෙක් කලේ මේ උතුම් මිනිසා. ඒ උතුම් මිනිසා නසන්න තෝ හිතනවා නේ කියලා. එතකොට ආයෙ කඩුව දැම්මා. තුන්වෙනි පාරත් හිතුණා. තුන්වෙනි පාරක් කඩුව ඇදලා ගන්නකොට ආයෙ හිතුණා කෙලෙහි ගුණ. ඕනම පාපයක් නතර කරවන්න පුළුවන් හිතට මොන ගුණියාවක්ද? කෙලෙහි ගුණේ. අම්මා ගැන දරුවන් අමනාපේ හිතට එන්න පුළුවන්. අම්මගේ උපකාර සීකරපු ගමම්ම ආයෙ බනින්න හිතෙන්නේ නැහැ. තාත්තා ගැන අමනාපේ දරුවන් එන්න පුළුවන්. තමන් වෙනුවෙන් කැපවෙච්ච හැටි තාත්තලා හිතන විදිය හිතපු ගමන් හිතේ අමනාපේ නැති වෙනවා. ගෙදර බැඳපු ගෑනු කෙනා ගැන මිනිහට අමනාපේ එන්න පුළුවන්. නමුත් ඔය ගෑනු කෙනා නේද වහලිය වගේ තුන් වේල බත් උයුයා රිදි හොදා ළමා ලපටි බලාගෙන ගේ දොර අස්පස් කරගෙන සමිති සමාගම් වලට ගිහිල්ලා ශ්‍රමදාන වලට ගිහිල්ලා මොන දුකක් විඳලා හරි Taman ඇවිදගෙන එනකොට තේ කෝප්පේ ටික ළඟට දෙන්න ඊළඟට බත් ටික ළඟට දෙන්න ඉන්න ඔය ගෑණි නේද?
හදිසියට ලෙඩක් දුකක් වුණාට පස්සේ කොයි තරම් යාළුවෝ සිය ගණන් හිටියත් කසාය ටිකක් තම්බලා දෙන්න එකෙක් නැහැ. තමන්ගේ නෝන තමයි ළඟ තමන්ව බලන්න. ඒක මිනිස්සයාට කල්පනා කරන්න පුළුවන් වුණොත් බිරිඳ ගැන කෙලෙහි ගුණය ආය බිරිඳව මරා ගන්න හදාගන්නේ. ඉවසනවා ගෑනුන්ගේ හිටියෝම තමයි කියන්නේ. ඒ චරිත ස්වභාව මතුවෙනවනේ. පිරිමියා ගැන උනත් තරහක් වෛරයක් එනකොට මේ මිනිහනේ කන්න දෙන්නේ බොන්න දෙන්නේ මගේ මිනිස්සයා නෙමෙයි. ඕන තරම් ඔය මිනිස්සු ඉවසගෙන ඉන්නේ. අනිතකෙම අපේ මිනිස්සයාට ඔය සුටුස් ගාලා පත්තරේ ලිපට දැම්මා වගේ හූස් ගාලා ඇවිලෙනවා හූස් ගාලා නෙවෙනවා. ඔය මිනිස්සයාගේ හැටි ඔය වෙලාවට කරබා හිටියාම හරි කියලා අර මිනිස්සයව තේරුම් අරන් මිනිස්සයේ ගුණ හිතලා නෙවෙනවා. එතකොට ඒකට ඔක්කොටම ඕන කෙලෙහි ගුණ. ඊට පස්සේ අවසානයේ තුන්වෙනි වතාව මෙයා වේගෙන් කඩුව විසික කළා. කඩුව විසික කරනකොට ගලක වැදුණා සාංගාලා රජුරුව හැරුණා. ඇහැරලා ඔලුව උස්සනකොටම මෙයා එකපාරම දන ගැහුවා. මට සමාව දෙන්න කියලා කකුල් දෙක අල්ලගෙන. සමාව දෙන්න කියලා කිව්වා. ඊට පස්සේ කිව්වා ඇයි ඔයගෙන් මට වැරද්දක් වුණේ නෑනේ. මං වැරද්දක් කළා. හිඟන්නෙක් රජ කරලා ඒ රජකම දුන්න උතුම් පුරුෂයාගේ බෙල්ල කපන්න හිතුවා. මේ තුච්චයාට සමාව දෙන්න කිව්වා. කඩුව ගත්තා. එක්ක සමාව දෙන්න නැත්තම් බෙල්ල කපන්න කිව්වා. රජුරෝ කඩුව වීසි කළා ඔළුව අතගාලා වැළඳ ගත්තා. මිත්‍රේ මගේ හිතේ එහෙම එකක් නැහැ. උඹ රජ වෙයන් මං යුව රජුරෝ එන්නම් කිව්වා. එච්චර මිත්‍ර ධර්මය. තව හිතට වේදනාව ආවා. මෙච්චර උතුම් කෙනෙකුට නේද මම මේක කළේ. ඊට පස්සේ ඒ වෙලාවෙම කිව්වා රජතුමනි හරි මට සමාව දෙනවද? ඊට පස්සේ කොහොමද දෙන්නවා කිව්වා. හැබැයි මන්ට සමාව දෙනවා කියලා මම පිළිගන්නේ. මට මේ හැම දෙයක්ම අත්හැරලා මට තපස් රකින්න අවසර දෙන්න කිව්වා. ලෝභකම විසින් අඩමස්සට රජ වෙලත් අඩමස්ස හොයාගෙන ගිය ලෝභ මිනිසා ඊතරම් කුණ මිනිසයා ඊතරම් අතහැර ගන්න බැරුව හිටපු මිනිසයා තමන්ගේ හිතේ ඇතිවෙච්ච තුච්ඡකම ගැන කලකිරිලා රජ සැපක් අත්හැරියා. මාලිගා දිහා නොබලා බිරිඳ ගැන නොබලා ඒ මොහොතේ මොටුන්න ගලවලා තියලා කසාවත් ඇදගෙන ඈත වනේට නික්මිලා ගියා. ඒ වනේ ධානලාභී තාපසෙක් වුණා. මිනිස්සෙක්ගේ පරිවර්තනයේ දිහා බලන්නකෝ. තමන්ට වැරදුන තැන තමන් හිතන්න ඕන. තමන්ගේ කැත ගතිය ගැන තමන් හිතන්න ඕන. තමන්ගේ කැත ගතියට තමන්ම නිග්‍රහ කරන්න ඕන. එතකොට අතාරින්න බැරි දේවල් අතාරින්න පුළුවන්. මා බැලුවා මේ ගංගාමාල ජාතකේ මම ওই දේශනා කරන්නේ. කවුද මේ උතුම් මිනිසයා? කවුද මේ අසිරිමත් මිනිසයා? මොකද ඔහු සංසාරයේ අපේ ගුණකම ඔහු තුලින් පේනවා. ඒ තමයි ලෝභකම, අතහැර ගන්න බැරිකම. කොච්චර ලැබුණත් සෑහීමකටපත් වෙන්නේ නැති අපේ කතාව ඔහු තුලින් පේනවා. ඒත් අපිට නැති දෙයක් ඔහු තුල පේනවා. අත්හැරීම. කවුද මේ උතුම් පුරුෂයා කියලා මම බණ පොත බලනවා. ඒ තමයි අපේ ආනන්ද තෙරුන් වහන්සේ.